හරි එහෙනම් welcome back to inspirational trading series video series set එකේ දෙවෙනි වීඩියෝ එක. මේක සිංහලෙන් ගන්න ICT trader ගේ 2016 mentorship එක සිංහලෙන් cover කරන එක තමයි මගේ බලාපොරොත්තුව. දැන් ලාවට කතා කරා OB කියලා දෙයක්. දැන් අපි සාමාන්‍යයෙන් OB set එක ගැන ඉස්සරහට කරන් යනවා OB mitigation block ඒ ටික. දැන් අද කතා කරන්නේ normal OB. දැන් OB කිව්වම මම කිව්වා මාකට් එකේ orders තියෙනවා. විශේෂයෙන් orders තියෙන තැන් තියෙනවා. අර පූල්ස් ගැන කිව්වා ඒ වගේ තැනකට අදාළ දෙයක් තමයි OB කියලා කියන්නේ. එතෙන්දි කතා කරනවා අපි බුලිෂ් OB එක. බුලිෂ් OB එකක් වෙන්න තියෙන්න ඕනේ දේ තමයි බුලිෂ්. මේක බුලිෂ් කියලා කියන්නේ බුලිෂ් බෑරිෂ් OB කියලා කියන්නේ මෙතන අපි normal OB ගැන කතා කරන්නේ. බුලිෂ් OB එකක් වෙන්න තියෙන අවශ්‍යතාවය තමයි support area එකක් ළඟ හැදෙන අන්තිම ඩවුන් අන්තිම වෙන්න ඕන අන්තිම ඩවුන් ක්ලෝස් කැන්ඩල් එක බුලිෂ් OB එක. මේක බුලිෂ් OB එකක් මෙහෙම තියෙද්දි මේක වැලිඩේට් වෙන්න ඕන කාරණාව තමයි මේ ඩවුන් ක්ලෝස් කැන්ඩල් එකේ බොඩි එකේ උපරිමයට වඩා ඊට පස්සේ බයි කැන්ඩල් එකක් හැදෙන්න ඕනේ මේකේ උඩ උස වැහෙන්න. එතකොට දැන් මේක වැලිඩ් වෙච්ච OB එක. ස්ට්‍රක්චර් බ්‍රේක් කරන්න ඕනේ නැහැ මුකුත් වෙන්න ඕනේ නැහැ මෙහෙම වෙච්ච ගමන් මේක වැලිඩ් OB එක. මේකට වඩා මේක බයි වෙලා තියද්දි මේක වැලිඩ් OB එකක් කරනවා. සපෝට් ඒරියා එක ගාව. ඊට පස්සේ අපි මේක වෙලාව යන්න දෙනවා. වෙලාව යන්න දීලා ආයෙත් මේක ආවම ඉතින් තමයි අපි එන්ට්‍රි එක ගන්න. මෙතෙන් තමයි එන්ට්‍රි එක ගන්න. ඉතින් එන්ට්‍රි එක ගත්තාම මේ බොඩි එක තියෙනවනේ මේ ඩවුන් ක්‍රොස් කැන්ඩල් එකේ බොඩි එකේ 50% එක තියෙනවා. මේ 50% එකට අපි කියනවා මේ මීන් ත්‍රෙෂෝල්ඩ් එක කියලා. මොකද කියන්නේ මේකනේ මීන් ත්‍රෙෂෝල්ඩ් එක. මීන් ත්‍රෙෂෝල්ඩ් එකෙන් පල්ලෙහාට ගන්න දෙන්නේ නැහැ සාමාන්‍යයෙන් හොඳ OP ගන්න. මේ නිකන් normal OP rejection block එකක් එහෙම ගැන නෙමෙයි කියන්නේ මේ normal OP එක 150යි මීන් ත්‍රෙෂෝල්ඩ් එකෙන් පල්ලෙහාට යන්නේ නැහැ. එතකොට එහෙම අපිට වෙලා ගිහිල්ලා ආවම මෙහෙම ගිහිල්ලා ආවම මෙන්න මීන් ත්‍රෙෂෝල්ඩ් එක තියෙනවා මෙතන. මීන් ත්‍රෙෂෝල්ඩ් එකෙන් මීන් ත්‍රෙෂෝල්ඩ් එක ගාවින් බයි ඕඩර් එකක් ගත්තොත් ස්ටොප් ලොස් තියෙද හැකි මෙන්න මේ බුලිෂ් OB එකේ පල්ලෙන් තමයි ස්ටොප් ලොස් තියන්න ඕනේ. මේක මේ normal OB එක. normal බුලිෂ් OB එකක් තමයි මේක. bearish ගත්තොත් එන්න තියෙන resistance line එක. resistance line එක ගාව හැදෙන්න ඕනේ අන්තිමට up close candle එක. මෙතන හැදෙන down close candle එක මෙතන හැදෙන්න ඕනේ up close candle එක. up close candle එකේ body එකේ lowest point එක වැහෙන්න හැදෙන්න ඕනේ තව down close candle. මේක සම්පූර්ණ තමයි මේක bearish OB එකක්. bearish OB එකක් කියන මේක. මේ කතා කරේ bull and bear normal OB එකක් ගැන. අපි බලමු මේ දෙකේ උදාහරණ. තව mitigation block breaker block share ගැන අපි පස්සේ කතා කරමු. දැනට මේ බලලා අපි උදාහරණ ටික බලමු. දැන් ගොඩක් ට්‍රේඩින් කරන අය දන්නවා bullish OB bearish OB ගැන. ගොඩක් අය තියෙන ප්‍රශ්න තමයි හරියන OB එකක් තෝරගන්න. හරියන OB කොහොමද? මේ දැන් මේක හරියන OB එකක්. දැන් මෙතනින් ඇවිල්ලා ආයෙත් මේ OBද මේ වගේ තැනක OB එකක් විදිහට ගත හැකිද? මේවා ප්‍රශ්න තියෙනවා. අපි කියලා දුන්න විදිහට ගමුද? කලින් කියලා දුන්න සපෝට් ඒරියා එක හැදෙන අන්තිම බෙයා කැන්ඩල් එක තමයි OB එකක් වෙන්නේ. සපෝට් ඒරියා එකක් මේක සාමාන්‍ය මෙතනට රෙස්පෙක්ට් කරලා යන ප්‍රයිස් එක. මේ හරියට රෙස්පෙක්ට් කරලා සපෝට් ඒරියා එක කියලා ගත හැකියි. normal support and resistance මෙතන මේක තියෙනවා. මේක බ්‍රේක් එකක් තියෙනවා. මෙතනට රෙස්පෙක්ට් කරලා දෙනවා. මේ හරියට ඉතින් එතකොට බ්‍රේක් එකත් එක්ක තියෙන්නේ සපෝට් එක. මේක සපෝට් එක විදියට ගත්තා. සපෝට් එක විදියට ගත්තාම ඔන්න අන්තිම ඩවුන් ක්ලෝස් කැන්ඩල් එක තියෙනවා. අන්තිම ඩවුන් ක්ලෝස් කැන්ඩල් එකට වඩා මේ කැන්ඩල් එක බයි වෙලා තියෙනවා. පේනවද? කැන්ඩල් එක බයි වෙලා තියෙනවා. මේ කැන්ඩල් එක බයි වෙලා තියෙනවා. එතකොට ඔන්න OB එක තියෙනවා. OB එක වැලිඩ් වෙන්නත් හේතුව තියෙනවා. මේ OB එකේ බොඩි එකේ 50% එක 50% එකට වඩා මේකේ බොඩි එක ගිහිල්ලා නැහැ. වික් එක යනවා වික් එකෙන් එන ඩැමේජ් එකක් විතරයි.
මේක 50% එක තියෙනවා මේක 50% එකකින් වගේ අපිට එන්ට්‍රි එක ගත එන්ට්‍රි එක කරන් මේක යට ඔඩ් බ්ලොක් එක යටින් පොඩි එක යටින් දාන්න පුළුවන් ඔය රිස්ක් එක වැඩි ගන්න ඕන නෝමල් රිස්ක් එකක් විදියට යටින් යටින් දාතයි ප්‍රොටෙක්ට් වෙන්න තමයි ඕනේ යටට ආවොත් මේක දැන් මේ හය ටයිම් ෆ්‍රේම් එකනේ ඇදලා තියෙන ලෝවර් ටයිම් ෆ්‍රේම් එක මේක නම් බලතයි මේක ලන්ඩන් සේෂන් එක වෙච්ච එන්ට්‍රියක් මම මේක ගත්තා ඒක මම මේක දාන්නේ මේක හරිය OP එකක් මේක කෙලින්ම ඉතින් මෙතන ස්ට්‍රක්චර් බ්‍රේක් කළත් නෑ ස්ට්‍රක්චර් බ්‍රේක් කරන්න ඕනේ මේක OP එකක් හරි ඒක බයි එක කල්ලා තැයි කොහරියට විතර කවන්න මේ දැන් මෙන්න මේක වැලිඩ් OP එකක්ද නැද්ද කියන එක තියෙනවා දැන් මේක OP එකක් නෝනේ මේක OP එකක් නෝනේ මොකද මේක OP එකක් වෙන්න බෑ මේක OP එකක් නෝනේ පළවෙනි නීතිය වෙන්න වැලිඩ් රෙසිස්ටන්ට් එකක් ගන්න වැලිඩ් රෙසිස්ටන්ට් එකක් නැත්තම් මෙතන OP එකක් තියෙන්න බෑ ඒ නිසා මේක වැලිඩ් OP එකක් නෙමෙයි මේක නිකන් void එකක් විතරයි මේක void line එක ඒ නිසා ඒක වැලිඩ් bearish OP එකක් නෙමෙයි මේක වැලිඩ් bullish OP එකක් වැලිඩ් bearish OP එකක් පෙන්වන්නේ මොකද්ද bearish OP එකක් නවල මේක බොඩි එක ක්ලෝස් වෙලා නැහැ රෙසිස්ටන්ස් තියෙන තැනක් තමයි ඒ වුණාට බොඩි එක වැහෙන්නේ නැහැ නිසා මේක ගන්න බෑ මේක අදාළ නැහැ එතකොට මේක නම් මේ මූව එක මූව පස්සේ කියන්න මේක මැනිපුලේෂන් මූව එකක් තියෙන මේට කලින් bearish OP එකක් ඒ හරිය නෑ මම හිතන්නේ මේක ඇති අපිට පොලිසි දෙන්න ඕනේ අබල් මෙන්න මේක bearish OP එකක් එන්න තියෙනවා රෙසිස්ටන්ට් එක මේ හැරි රෙසිස්ට් කරලා තියෙනවා මාකට් එක රෙසිස්ට් කරලා තියෙනවා මේ මේක තමයි හරිම තේරෙනවනේ හරි විදිහට OP එකක් තෝරන්නේ මෙහෙම ඒක තමයි හරිම විදිහ එන්න තියෙනවා රෙසිස්ටන්ට් එක හරිද රෙසිස්ටන්ස් ලයින් එකත් එක්ක මෙන්න කැන්සල් පල්ලෙහාට මේව කරා පල්ලෙහාට මේව කරායින් පස්සේ අපි බලනවා මෙයාගේ බොඩි එකේ 50% එක බොඩි එකේ 50% එක බොඩි එකේ 50% එක 50% එකේ එන්ට්‍රි එක ගන්න වන්නව chart එකේ ඉන්නේ ස්ටොප් ලොස් මෙච්චර ලොකු වෙන්නත් ඕනේ නැහැ පිප්පිසි ගානක් තියෙන පිප්පිසි ගානක එක කවදාකවත් ගන්න නැහැ මේක අපි පල්ලෙහාට අල්ල මේකත් ඉතින් වැලිඩ් බුලිෂ් OP එක හොඳ මේ හරි සපෝට් ලෙවල් එකක් ඉතින් සපෝට් ලෙවල් එක තියෙන නිසා මේකටත් රෙස්පෙක්ට් කරනවා ඒ නිසා මේ හරි කවුන්ටර් රෙන්ට් එක ගන්නවා එහෙම දෙකක් දෙපැත්තට තිබ්බොත් ගන්න එක මෙතනින් ඉවර කරා පල්ලෙහාට අල්ලලා වැඩක් නැහැ මේක මාකට් ස්ට්‍රක්චර් ගන්නවා දැන් මේක SMT තිබ්බ මේ හරි SMT ගැන පස්සේ කියන්න මේක මේ EXY එක ගත්තා කියන්නේ ඩොලර් ඉන්ඩෙක්ස් එක ගත්තාම මෙතනින් මේක බයි වෙනවා කියලා තේරෙනවා DXY එක ඩොලර් එක සෙල් වෙනවා ඒක නිසා මේක බයි ඉතින් මෙතනින් ගන්න බයි ගන්න උඩට අල්ලත හැකියි මෙතනත් අර රීසෙන්ට් එක තියෙනවා මේකේ බොඩි එකේ 50% එකටම ඇවිල්ලත් නැහැ මෙතන. එතන නම් 50% එකට ඇවිල්ලා නැහැ. ඒක ටයිම් ෆ්‍රේම් වල ගන්න නිසා ඒක අවුලක් එන්නේ නැහැ. කරා උඩට වෙනවා අල්ලත හැකි වෙනවා. කෝරිලේෂන් තිබ්බ නිසා මේ NFP තිබ්බ නිසා මේක සෙල් වුණා. මේක සෙල් වෙලා කරෙත් මෙතන තිබ්බ ඒව අරන් හය ටයිම් ෆ්‍රේම් එකෙන් මිටිගේට් කරනවා. මේ ටික ෂේප් එක කතා කරමු දැන්ට මට OB ගැන කියන්න තියෙන එච්චර අර ටික වෙන්න ඕනේ. නැත්නම් වැඩක් නැහැ මේ එක්කනේ මේක වැලිඩෝ එකක් වෙන්නේ නැත්තේ ඉතින් අරක නිසා මේක මෙතන සපෝට් එකක් නැහැ මෙතන සපෝට් එකක් නැහැ සපෝට් එකක් නැති නිසා මේක වැලිඩ් වෙන්නේ මෙතන රෙසිස්ටන්ට් එකක් තියෙනවා ඒ නිසා මේක වැලිඩ් වෙනවා මෙතන සපෝට් එකක් නැහැ මේක OB එකක් විදිහට ගන්න බෑ මේක මේ දෙකට පස්සේ මේක OB එකක් විදිහට ගත හැකි තෝරන මෙන්න මේ සෙට් එකම මේ සෙට් එකම සෙල් වෙලා තියෙනවනේ මේ හරි දැන් මේක හය ටයිම් ෆ්‍රේම් මේක පොවර් වල වගේ කියලා මාක් කරගන්න
වල වගේ තනි කැල්ල වල මේ කැල්ල මෙත රෙසිස්ටන්ස් තියෙන මෙතැන්ට ඇවිල ඉ නිසා රෙසිස්ටන්ස් එක තියෙන මේ බොඩියගේ ගත්තර ළඟට ගීල ඕසෝරි නෑ එක එතන රෙසිස් කල තිය දෙකට රෙසිස් කල්ල තියෙනවා සපෝට් කල තියෙන මෙතන සපෝට් ලයින් සපෝට් ලයින් වෙන්න අන්තිම මේක එක පැහැම මේක පොඩි මේක තන මේක ටක් ගත්තා ටක් ගත්තා ලෝටයි ෆ්‍රම් ගන්න නිසා මේ කම්ෆර්මේෂන් අරන් කරද හැකි දැනට අපි කතා කරමු කතා කරදිය රවිදියට ගත්තා බයස්සක බයිනිසා කල්ලන කරවා දෙසිය තුසිය කල්ල හැකි මූසමයි තිය හැරිකට අල්ලනවා දැන්ටඔන්නම නෝමල් බුලි ශෝබී බෑර ශෝබී කන කතා කර උදාහරටිකක් දුන්න අරියට ඕබී ගත්තවරන හැටි කිව්වා මොකරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න උත්තරයක් දෙන්න